අද මං හදන්න යන්නේ රසම රස චිකන් කරි එකක්. අපි බලමු මේකට මැරිනේට් කරන්න මොනවාද ඕනේ වෙන්නේ කියලා. මං ඉස්සල්ලාම මේකට දානවා ගම්මිරිස් කුඩු. ඔය කට්ටිය ගම්මිරිස් කුඩු දාද්දි ඔය කට්ටියගේ රසය අනුව දාගන්න. මං ගම්මිරිස් කුඩු තේ හැන්දක් විතර දාගත්තා. එතකොට කහ කුඩු ටිකක් දාගන්නවා. මෙන්න මේ විදිහට. මිරිස් කුඩු. මිරිස් කුඩුත් මං දැම්මා තේ හැන්දක්. ඔය කට්ටියට ඕන නම් පැප්‍රිකා දාගන්නත් පුළුවන්. පොඩි බබාලා ඉන්නවා නම්. එතකොට අමු තුන පහ. ඒකෙනුත් මං තේ හැන්දක් විතර දාගන්නවා. ඒකල මං දාගන්නවා මෙන්න මේ විදිහට කොටාගත්ත කරද මොංගු කරාබු නැටි. ඒකෙන් චුට්ටක් මෙන්න මේ විදිහට දාගන්න. මේක දැම්මහම හොඳට සුවඳක් එනවා. ඒ වගේම චිකන් කරි එක හරි රසයි. ඒකල මං ඒකට ඇඩ් කරනවා ලුණු. ලුණු ඔය කට්ටියගේ රස අනුව දාගන්න. මොකද සමහරක් අය ලුණු ගොඩක් කන්නේ නෑනේ. ඒක හින්දා ලුණු කැමති ප්‍රමාණයට දාගන්න. දැන් මේ ඔක්කොම දාගත්ත ටිකට මං ස්පෙෂල් මං මේ ඒක ඔය කට්ටියට පෙන්නන්න ඕනි හින්දාම තිබ්බා මෙන්න මේ මස් කරි එක. මේක හරිම රසයි දැම්මාම ඔයාලා ලංකාවේ ඉන්න හින්දා ඔය කට්ටියට මේක ගන්න පුළුවන්. මං මේක මේ ප්‍රමෝට් කරන්න කියනවා නෙමෙයි. ඔයාලා මේක අරන් බලන්න. පවන්දි නිෂ්පාදන කියලා මං මේ ලංකාවට ආපු වෙලාවේ ගෙනාවේ. මේකේ ගහලා තියෙන්නේ මෙන්න මේ ඇඩ්‍රස් එක. Number 342 Nickagoda junction Kalawana. මට එහෙම ෆෝන් නම්බර් එකක් එහෙම නෑ. හරිම රසයි. මේකෙන් ඔය කට්ටිය දාගන්න තේ හැන්දි දෙකක් විතර දාගන්නකො. මෙහෙම තේ හැන්දක් දාගත්තත් කමක් නෑ මේකෙන්. නැත්තම් තේ හැන්දි දෙකක් දාගත්තත් කමන්නේ නෑ. ඔය කට්ටියගේ රස අනුව මේක දාලා හදලා කාලම බලන්න ඕනේ මාරම රහයි මේක. මේක මම වැඩිය දාන්නේ නෑ මොකද මට මේක තියාගන්න ඕනේ හින්දා. ඒකල මේක හොඳට මික්ස් කරගන්න. මෙන්න මේ වගේ හොඳට මික්ස් කරගන්න. මස් එක මෙන්න මේ විදිහට කපා ගන්න මේ ඉරි ඇඳලා. එතකොට මේ තුන පහ ඔක්කොම හොඳට අල්ලනවා මස් එකට. මෙන්න මේ විදිහට මේ මම මේ ඔක්කොම පලලා තියෙන්නේ. මම මෙතන අරන් තියෙන්නේ chicken thigh and chicken legs. දැන් අපි මේක පැය භාගයක් විතර හොඳට මැරිනේට් වෙන්න තියමු. ඉතින් මේ තුන පහ එක නැත්තම් ඔය කට්ටියට බැදගත්ත ඕනම තුන පහ එකක් දාන්න පුළුවන් මේකට. මං අර කීවේ රස හින්දා. හොඳේ. දැන් අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. මං ඉස්සල්ලාම මෙන්න මේ විදිහට ලිප ඔන් කරලා ටිකක් ලොකු භාජනයක් ගන්න. මෙහෙම තියලා මේකට මං දානවා තෙල් ටිකක්. ඔය කට්ටියට ඕනම තෙල් එකක් පාවිච්චි කරන්න පුළුවන්. දැන් චිකන් කරි එකට මං අවශ්‍ය සෑම දේම මෙන්න මේ විදිහට ලෑස්ති කරගත්තා. මෙතන තියෙනවා තලාගත්ත ඉඟුරු සුදු ලූණු, ලූණු, තක්කාලි, අමු මිරිස්, කරපිංචා, රම්පෙ. මෙන්න මේ ටික මං ඉස්සල්ලාම ඉඟුරු සුදු ලූණු දානවා. තෙල් එක හොඳටම රත් වෙලා තියෙන්නේ. ඊට පස්සේ මං මේකට දානවා සුවඳ එන්න රම්පෙ. දැන් මෙන්න මෙහෙම රන්වන් පාට එනකොට මං මේකට දාගන්නවා කපාගත්ත ලූණු ටික. කපාගත්ත ලූණු ටිකයි කරපිංචයි එක්කව කරලා මෙන්න මේ විදිහට හොඳට මික්ස් කරගන්නවා. මං ගොඩාක් වෙලාවට ලූණු එහෙම ගොඩාක් දාන්නේ නෑ. එතකොට අර ඒ වගේ රහ ඇල්ලුවහම චිකන් එකේ රහ නැතුව යනවා. අමිරිස් කරල් දෙකකුත් කපා ගත්තා. ඒකත් අපි දාගමු. ගොඩක් දාන්නේ නෑ මං අමිරිස්. ඔය කට්ටියගේ රස අනුව හැම එකක්ම දාගන්න. මොකද පොඩි බබාලා ඉන්නවා නම් ගොඩක් වෙලාවට ඒ කට්ටියට සැරයිනේ. ඒක හින්දා මං ටිකයි තමයි දාන්නේ.. දැන් මම මේකට තව ටිකක් අර රතු පාට ගන්න ඕනේ හින්දා මිරිස් චුට්ටක් එක්කහු කරගන්නවා. අපි අර ඉස්සෙල්ලා මැරිනේට් කරනකොටත් දැම්මනේ. දැන් මං ආයේ තව චුට්ටක් දාගන්නවා. දාලා මේක මික්ස් කරලා අර මං මැරිනේට් කරගත්ත චිකන් එක මෙන්න මේ විදිහට දාගන්නවා. මේක දැන් හොඳට මැරිනේට් වෙලා තියෙන්නේ නේ. දැන් මේක හොඳට මික්ස් කරගන්න. ඒත් එක්කම මං දාගන්නවා කපාගත්ත තක්කාලි ටික. තක්කාලි වුණත් ඕනට වැඩිය දාන්න එපා. එතකොට ඇඹුල් ගතිය වැඩි වෙනවා. මේකට මං තව ලුණු ටිකකුත් එක්කහු කරගන්නවා. දැන් අපි මේක මෙන්න මේ විදිහට වහලා තියෙනවා. මං වතුර දැම්මේ නැහැ. ටිකක් තැම්බෙන්න තියලා වතුර දාමු. දැන් අපි බලමු මේක හොඳට දැන් මේ තෙලෙන් හොඳට බැදෙනවා. දැක්කද තක්කාලි ටික එහෙම හොඳට පොඩි වෙලා දැන් මේ මස් වලට හොඳට මේක මෙන්න මේ විදිහට අල්ල ගන්නවා තුන පහ ටික. මේක මාරම රසයි. දැන් මං මේ වෙලාවේ චිකන් එකට මෙන්න මේ මස් වතුර ටික එක්කහු කරගන්නවා. මේ මං අර මැරිනේට් කරපු මස් වතුර ටික ඔක්කොම මෙන්න මේ විදිහට දාගන්නවා. දැන් මේ ප්‍රමාණයට වතුර දැම්මහම හොඳටම ඇති. පේනවද? හොඳට කර වෙලා වගේ හොඳ මේ දැන් මේක හොඳට තැම්බිලා තෙල් පෑදුනහම තමයි මස් එක හොඳම රසට එන්නේ. මං එහෙනම් ඔය කට්ටියට තව චුට්ටකින් පෙන්නන්නම් මේක. මං ලිප පොඩ්ඩක් වැඩි කරලා, ගොඩාක් ලිප වැඩි කරගන්න එපා. එතකොට මස් එක කර වෙනවා. මද ගින්නේ ගානකට මේ වගේ උයා ගන්න. මේ බලන්නකො මස් එක හොඳට තැම්බෙන විදිය. තාම මේකේ තෙල් පෑදිලා නෑ. මේ වතුර ටික ටිකක් හොඳට හිඳුනහම තමයි තෙල් පෑදෙන්නේ. මං තුන පහ අර කළු පාටටනේ දැම්මේ. ඒක හින්දා තමයි මේ මස් එක කළු. ඉතින් ඔය කට්ටියට රතුවට ගන්න ඕන නම් පැප්‍රිකා හරි එහෙම නැත්තම් චිලි ටිකක් වැඩි කරලා හරි හදාගත්තාම මස් එක ලස්සනට රතු පාටට එනවා. ඉතින් දෙවිදිහටම හදන්න පුළුවන්. කිරට, මිරිසට, හොඳට කළු පාටට එක එක විදිහට අපි හදනවනේ. මං අද හැදුවේ මේක ටිකක් කළු පාටට වෙන්න. මොකද මේ විදිහට හැදුවම හරිම රසයි. දැන් මං බලනවා පිදෙන ගමන් පොඩ්ඩක් බලන්න ලුණු ඇද්ද කියලා ඉවරලා. මෙන්න මේ විදිහට ලුණු ගානට තියෙන මස් එකේ. දැන් මස් එක හොඳටම තැම්බුණාන් පස්සේ මේක මෙන්න මේ විදිහට ඇරලා තියන්න. මේ බලන්න දැන් කුකුල් මස් එක හොඳට තික් වේගෙන එනවා මේ. දැන් අර ග්‍රේවි ගතිය ගොඩාක් තික් වේගෙන එනවා. ඔය කට්ටියට ඕන විදිහට ගන්න පුළුවන් මේක. මේ ගානට හොද්ද තියෙන්න ඕන නම් දැන් මෙතනින් ලිප ඔෆ් කරලා අයින් කරන්න පුළුවන් ලිපෙන්. මං නම් තව ටිකක් වෙලා තියෙනවා. තව ටිකක් හොඳටම තික් වෙන්න. නැත්තම් මේ මස් එකේ ගානටම ග්‍රේවි එක ඇල්ලුවහමත්. ඒත් රසයි. එතකොට හොඳට ඩ්‍රයි වෙලා අර ඒකත් වෙනමම රසක්. මං තව චුට්ටක් තියලා මේක ලිපෙන් බාගන්නවා. ඉතින් අපේ මස් කරි එක දැන් ඇති. මං ඒක හින්දා දැන් ලිප ඔෆ් කරලා මේක පොඩ්ඩක් ඔහොමම ලිපේ තියනවා. වහලා. මං ඒක වැහැව්වේ නැත්තම් හොද්ද තවත් හිඳිලම යන හින්දා. ඔය කට්ටියට හොද්ද හිඳිලා ගන්න ඕන නම් වහන්න එපා. නැත්තම් මේ විදිහට වහලා පොඩ්ඩක් තියලා තියන්න. මේ තමයි චිකන් කරි එක. මේක ටිකක් ගන්නකොට මික්ස් කරලා ගන්න. මොකද කිව්වොත් දැන් නිකන් ඩ්‍රයි වෙලා වගේ ලිප උඩ ගොඩක් වෙලා තියලා. ඒකත් මම මෙන්න මේ විදිහට අරගන්නවා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් මගේ වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඉතින් තවත් රස මේ විදිහ කෑමකින් අපි හමු වෙමු. මේ විදිහට හදලා බලන්න හරිම රසයි මේක.